සිහින ගෙන්න කුමාරියේ කතාවට ආදරය කරනවාව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ වීඩියෝ එකට. ඉතින් జగත් ඉස්පිරිතාලේ ඉඳන් ආවට පස්සේ කවුරුත් නොසිතූ දෙයක් තමයි සිද්ධ වෙන්නේ. හෙක්ටර් ටානියාමේ හැමෝම සත්සරණිය බංගලාවෙන් එළවන්න හීන දැකපු හීන වලට මොකද වෙන්නේ කියන කතාව සහ ඇත්තට මෙතනදී හෙක්ටර් ටානියා සැලසුම් වලට මොකද වෙන්නේ කියන දේ ගැනත් අපි කතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන කලින් ඉල්ලනවා මේ වගේ වීඩියෝස් දිනපතාම බලන්නට කැමැත්තක් තියෙනවා නම් එහෙනම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තවත් නොදන්න යාළුවෙකුට දැනගන්න, විශේෂයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා කියලායි මට අද වීඩියෝ එක තුලින්ම කතා කරන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් ඇත්තටම හෙක්ටර් දිගින් දිගටම කියන්නේ වෙන කිසිම කාරණාවක් නෙවෙයි. ඇත්තටම හෙක්ටර් කියන්නේ අනිවාර්යයෙන්ම ඔය සත්සරණි තමයි මේ හැම දෙයකට වල් කියන්න ඕනේ. සත්සරණිව ඇත්තටම බංගලාවෙන් එළව ගන්න ඕනි කියන කතාව තමයි. මොකද එහෙම නැති වුණොත් ඔය සත්සරණි ඉන්නවනේ එයා ඇත්තටම කියනවා නම් జగත්ගේ මුළු ජීවිතෙම විතරක් නෙවෙයි දරුවන්ගේ මුළු ජීවිතෙත් විනාශ කරලා තමයි ඉතින් හක බලා ගන්න කියන කතාව ගැන මෙතනදී හොඳටම තේරුම් කරලා දෙන්න පුළුවන් කියන කතාව ගැන තමයි ඉතින් අපිට මේ වෙලාවේ මතක් කරන්නට උනේ කියන දේ ගැන තමයි අද වීඩියෝ එක හරහා මතක් කරන්නටත් අපි හැමෝටම අවස්ථාවක් උදා කරගන්න කියන කාරණාව මම මේ මොහොතදිම සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා කියන දේ ගැන තමයි අද වීඩියෝ එක තුලින් අපිට කතා කරන්නට පුළුවන්කමකුත් ලැබෙන්නේ ඉතින් කොහොම වුණත් මම දැන් මෙන්න මේ වගේ කාරණාවකට එනවා කියන කතාව ගැන තමයි අද අපි මේ විදියට බලාපොරොත්තු තියාගන්න සූදානම් වෙන්නේ. දැන් ඉතින් జగත්ව බලන්න සත්සරණ යන්න හැදුවත් අවංකවම කියනවා නම් ඒ කිසිම දෙයකට කැමැත්තක් දක්වන්නේ නැහැ. ඒක විශේෂයෙන්ම කියන්න ඕනේ කාරණාවක් විදියට තමයි අපි හැමෝටම මෙතනදී මතක් කරන්න පුළුවන් වෙන්නේ. ඒකට හේතුවකුත් තියෙනවා කියන කතාව ගැන තමයි අපි හැමෝටම මතක් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ දැන් ඉතින් චල්සාම බය වෙලා ඉන්නේ තමන්ගේ පුතාට යම්කිසි කරදරයක් සිද්ධ වෙයි කියලා. ඉතින් අන්න ඒ ගැන හිතනකොට අනිවාර්යෙන් අපිට මෙන්න මේ වගේ බලාපොරොත්තුවකුත් දරාගන්නම සිද්ධ වෙනවා කියන දේ ගැන තමයි අද වීඩියෝ එක හරහා මට මේ වෙලාවේ සිහිපත් කරන්නටත් බලාපොරොත්තුවක් තියාගන්න වෙන්නේ කියන කාරණාව අද වීඩියෝ එක හරහාම මම මේ මොහොතේදී කතා කරනවා කියන දේ ගැන තමයි බලාපොරොත්තු තියාගන්න වෙන්නේ. ඉතින් జగත් මේ ගැන දැනගන්නවා. ඒ කියන්නේ සත්සරණී ඇතුළු ඇත්තටම කියනවා නම් දරුවන්ට මාව බලන්න එන්න දුන්නේ නැත්තේ හෙක්ට ඇතුළු කට්ටිය එකතු වෙලා කරපු දේවල් නිසා කියලා. ඉතින් මෙන්න මේක දැනගත්තට පස්සේ ගොඩාක් කේන්ති ගිහිල්ලා හෙක්ටර් වගේම ටානියට පැහැදිලි කරලා දෙනවා සත්සරණි තමයි තමන්ගේ ජීවිතේම ගලවගත්තේ කියලා. සත්සරණි නොමැතිනම් තමන්ට එදා තමන්ගේ ජීවිතේ පවා හිමි වෙනවා කියන එක හොඳින්ම තේරුම් කරලා දේවි කියන කතාව ගැන තමයි අපි හැමෝටම මතක් කරන්නට පුළුවන් වෙන්නේ කියන කාරණාව මම අද වීඩියෝ එක හරහා සිහිපත් කරනවා.